ආයුබෝවන්. ඉතින් පින්බර වෙසක් සතියක් වෙන්න කියලා හැමෝටම ප්‍රාර්ථනා කරන ගමන්ම ඔන්න මං අද මේ වීඩියෝ එකෙන් අරගෙන ආවේ ඇන්තූරියම් ෆ්ලවර් හට් බලංගොඩ අපි ඔන්න තීරණය කරලා තියෙනවා ඇන්තූරියම් වගාවේ මේ වෙනකොට නියුතු වෙලා ඉන්න, ඒ වගේම ඇන්තූරියම් වලට ආදරය කරන ඇන්තූරියම් වගා ව්‍යවසායකයින් දෙදෙනෙක් තෝරගෙන ඔන්න ඒ දෙන්නට පුංචි පැළ පැකේජස් දෙකක් දෙන්න. ඉතින් මේක කරන්නේ මට ඇති හැකි විදිහට. ඉතින් ඒක නිසා මං කියන්න කැමති ඔන්න කවුරු හරි ඇන්තූරියම් වගා ව්‍යවසායකයෙක් ඉන්නවා නම් තමන්ගේ ඇන්තූරියම් කලෙක්ෂන් එක වැඩි දියුණු කරගන්න ආර්ථික අපහසුතාවලින් පෙළෙන ඔන්න හැකි ඉක්මනින් කතා කරන්න ඇන්තූරියම් ෆ්ලවර් හට් බලංගොඩ අපිට. ඒ වගේම එහෙම කෙනෙක් දන්නවා නම් ඒගොල්ලන්ට මේ පණිවිඩය බෙදා හැරීම අනිත් අය විසින් සිදු කරයි කියලා මම බලාපොරොත්තු වෙනවා. මම මේ පෙන්නගෙන ගියේ මේ පැකේජස් දෙකේ පළවෙනි පැකේජ් එක නැත්තම් පැකේජ් A වල අන්තර්ගත වෙන මල් වර්ග ටික මොනවද කියන එක. මම මේ දැන් පෙන්නන්නේ ඔයගොල්ලෝ වෙනුවෙන් ලබා දෙන පැකේජ් A එකේ පැළවල කන්ඩිෂන් එක සහ වර්ධන මට්ටම කොහොමද කියන එක. ඉතින් මේ පැකේජ් එකේදී මං කියන්නම් අල්ටිමෝ ශාකයක්, UH26 flash එකක්, ඒ වගේම වයලට් ලව්, එරික්, වැනිලා සහ ප්‍රින්සස් අමාලියා කියන ඇන්තූරියම් වර්ග 6 ඇතුළත් වෙනවා. ඉතින් ඔන්න ඕගොල්ලන්ට කුඩා පැළ හදලා ඇන්තූරියම් වගාවේ නිරත වෙලා ඔයාලට ඒක හුරුකම තියෙනවා නම්, ඒ වගේම ඔයාගේ ඇන්තූරියම් කලෙක්ෂන් එක වැඩි දියුණු කරගන්න බැරි ආර්ථික අපහසුතාවලින් මේ වෙනකොට පෙළෙනවා නම් ඔන්න වැඩි වෙලා ගන්න එපා කන්ටැක්ට් ඩීටේල්ස් දාලා තියෙනවා. මට ඉන්බොක්ස් මැසේජ් එකක් තියන්න. මොකද මම මේ පැකේජස් දෙකම මමම ඩෙලිවරි ෆී එක ගෙවලා ඔයගොල්ලෝ අතට ලැබෙන්න සලස්වනවා. ඒ මම දැන් කතා කරේ පැකේජ් A, මම දැන් මේ කතා කරන්න යන්නේ පැකේජ් B. ඉතින් මේ පැකේජ් B එකේදී අන්තර්ගතයි normal green flash එකක්, ඒ වගේම දුර්ලභ මැජෙන්ටා පර්පල් කලර් සීඩ් එකක්, ඇන්තූරියම් සීඩ් එකක් මෙයා. ඊගාවට ඩයනමයිට් රෙඩ්, මේ පැකේජ් එකේ මම දැන් පෙන්නගෙන යන්නේ ඒ B package එකට අන්තර්ගත මල් වර්ග, ඒ වගේම බ්ලැක් සීඩ් එකක්, ඒ වගේම රොබිනෝ, ඒ වගේම සියරා මැජික්. ඉතින් මෙන්න මේ මල් වර්ග 6 මේ B package එකෙත් අන්තර්ගත වෙනවා. මේ දැන් මං ඔයගොල්ලන්ට පෙන්නන්නේ ඔන්න ඔයාලට මම ලබා දෙන වෙසක් සතිය වෙනුවෙන් නොමිලේ ඔයගොල්ලන්ට ලබා දෙන ඇන්තූරියම් B package එක. ඉතින් මේකෙදි මං නැවත වතාවක් කියන්නම් නෝමල් ග්‍රීන් ෆ්ලෑෂ් එකක්, දුර්ලභ මැජෙන්ටා පර්පල් එකක්, බ්ලැක් සීඩ් එකක්, සියරා මැජික් එකක්, රොබිනෝ සහ ඩයනමයිට් රෙඩ් මේ පැකේජ් එකේ අන්තර්ගත වෙනවා. ඔන්න මං පැකේජ් A සවිස්තරාත්මකව පෙන්නගෙන ගියා, පැකේජ් B සවිස්තරාත්මකව පෙන්නගෙන ගියා. ඉතින් ඔන්න මේ පැකේජ් දෙක ඔයාලට අවශ්‍යතාවය තියෙන කෙනෙක් ඉන්නවා නම්, ඒ කියන්නේ ආර්ථික අපහසුතාවලින් පෙළෙන ඇන්තූරියම් වගාවේ නියුතු කුඩා ඇන්තූරියම් පැළ හදලා හුරු, නමුත් තමන්ගේ ඇන්තූරියම් වගාවට කලෙක්ෂන් එකට වැඩි දියුණු කරගන්න පොඩි ආර්ථික ගැටලු තියෙන කෙනෙක් හෝ දෙන්නෙක් ඉන්නවා නම් මට කතා කරන්න. මේ කන්ටැක්ට් ඩීටේල්ස් වලින් මාත් එක්ක සම්බන්ධ වෙන්න ඔයගොල්ලන්ට මේ පැකේජස් දෙක ලබා ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම මේ ගැන වෙනත් අයට දැනුම් දීම සඳහා මේ පෝස්ට් එක ෂෙයා කරන්න කාරුණික වෙන්න. එහෙනම් ගිහින් එන්නම් ඔයාලට පින්බර වෙසක් සතියක්ම වේවා..